අද මම ඔයාලට ගෙනාවේ උදේ කෑමට නැත්නම් රෑ කෑමට ඉක්මනටම හදාගන්න පුළුවන් රෙසිපි එකක්. ඉතින් මේ දේවල් තමයි ඕන කරන්නේ. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම නූඩල්ස් ටික තම්බලා පෙරා ගන්න. ලොකු ලුණු ගෙඩිය මේ වගේ පුංචි කොටු කපා ගන්න. අමු මිරිසුත් හීන් වෙන්නම ලියා ගන්න. තක්කාලි ගෙඩි දෙකෙන් පුංචියට කොටු කපා ගන්න. තක්කාලි වලට අකමැති අයට නොදා ඉන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේකට එකතු කරන තක්කාලි ප්‍රමාණය අඩු කරන්නත් පුළුවන්. ලුණු කොළ මේ විදියට කපා ගන්න. දැන් අපි බිත්තර 3 වෙන වෙනම කඩා ගමු. බිත්තර වලට ලුණු තේ හැඳි එකක් එකතු කරන්න. කැමති නම් ලුණු ප්‍රමාණය අඩු කරන්නත් පුළුවන්. තේ හැඳි භාගයක් වගේ. ගම්මිරිස් තේ හැඳි කාලක් එකතු කරන්න. කෑලි මිරිසුත් තේ හැඳි කාලක් එකතු කරන්න. ටිකක් වෙලා හොඳින් බීට් කරගන්න. දැන් වෙනම ඩිෂ් එකක් අරගෙන ඒකට කපාගත් ලොකු ලුණු දමන්න. තක්කාලිත් අමු මිරිසුත් දමන්න. කලවම් කරන්න. ඒකට බීට් කරගත් එග් මික්ස්චර් එක දමන්න. දැන් හොඳට කලවම් කරන්න මේ වගේ. තම්බාගත් නූඩල්ස් ටිකත් ඒකට එකතු කරන්න. දැන් හොඳට මික්ස්චර් එක කලවම් කරන්න. මික්ස්චර් එක මේ විදියට තියේවි. පෑන් එක ලිපේ තියලා තෙල් මේස් හැඳි දෙකක් එකතු කරන්න. පෑන් එකේ තෙල් රත් වුණාම බිත්තර නූඩල්ස් මික්ස්චර් එක දමන්න. විනාඩි 5ක් විතර අඩු ගින්දරෙන් නූඩල්ස් ඔම්ලට් එක තම්බ ගන්න. විනාඩි 5කට පස්සේ ලිපනිවලා ඔම්ලට් එක උඩට ලියාගත් ලුණු කොළ ඉසින්න. ඉතින් යාළුවනේ නූඩල්ස් ඔම්ලට් එක දැන් ලෑස්ති. උදේට රෑ කෑමට වගේම බබාලට ඉස්කෝලේ ගෙනියන්නත් මේක කදිමයි. අමුත්තන්ට සංග්‍රහ කරන්නත් මේක අපූරුයි. ඉතින් ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එකත් click කරන්න. ඔයාලගේ යාළුවන්ටත් share කරන්න. අපි නැවතත් අලුත් රෙසිපි එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.